තීරණයක්ගෙන තිබියදී ඊයේ දවසේ පලිබෝධනාශක රජිස්ට්‍රාර්වරයා විසින් ග්ලයිෆොසෙට් තහනම ඉවත් කරමින් ගැසට් පත්‍රයක් නිකුත් කරලා තියෙනවා මේක සම්පූර්ණ නීති විරෝධී ක්‍රියාවක් ඊයේ දිනේම මෙම පුද්ගලයා මෙම තනතුරෙන් ඉවත් කරන්න අපි උපදෙස් දුන්නා ඊයේ රජය පරිසර හිතකාමී කෘෂි කර්මාන්තයක් සඳහා අපි තීරණයක් කරගෙන තියෙනවා ඒ තීරණයක්ගෙන තිබියදී ඊයේ දවසේ පලිබෝධනාශක රජිස්ට්‍රාර්වරයා විසින් ග්ලයිෆොසෙට් තහනම ඉවත් කරමින් ගැසට් පත්‍රයක් නිකුත් කරලා තියෙනවා මේක සම්පූර්ණ නීති විරෝධී ක්‍රියාවක් ඒ නිසා ඊයේ දිනේම මෙම ගලයා මෙම තනතුරෙන් ඉවත් කරන්න අපි උපදෙස් දුන්නා. ඒ වගේම ඒ ග්ලයිෆොසෙට් තහනම නැවත පනවන්න අවශ්‍ය උපදෙස් දුන්නා. ඒ නිසා මේ පුද්ගලයා විසින් මීට කලිනුත් රසායනික සමාගමකට අවශ්‍ය පරිදි පලිබෝධනාශක ගෙන්වන්න කටයුතු කරලා මොහොත විරුද්ධව විනය පරීක්ෂණයක් පැවැත්වෙනවා. ඒ රජය මේ තීන්දුව ගනිද්දී අපිට අමාත්‍යාංශයේ තියෙන ලොකුම අභියෝගය තමයි මේ රසායනික පොහොර සමාගම් රසායනික පොහොර ආනකරුවන් විසින් අපේ අමාත්‍යාංශයේ දෙපාර්තමේන්තුව නිලධාරීන්ත් එක්ක පහුගිය කාලය පුරාම කටයුතු කරලා තියෙනවා. ඒ නිසා මේ මීට කලිනුත් පලිබෝධනාශක ගෙන් මට කටයුතු කිරීමේදී කැබිනට් පත්‍රිකාවක් ඉදිරිපත් කිරීමේදී මේ පුද්ගලයා විසින් එක සමාගම පක්ෂව යෝජනාය වල තිබුණා කැබිනට් මණ්ඩලයට දෙවැනි වරත් ඒ විදිහටම ඒවලා තිබුණා ඒ නිසා ඔහුට විරුද්ධව දැනටමත් විනය පරීක්ෂණයක් පැවැත්වෙනවා ඒ නිසා පලිබෝධනාශක රජිස්ට්‍රාර්වරයා මෙම තනතුරෙන් ඉවත් කරන්න උපදෙස් ලබා දුන්නා ඒ වගේම ග්ලයිෆොසෙට් තහනම ඉදිරියටත් මේ රටේ ක්‍රියාත්මක වන බව සඳහන් කරන්න කැමති බොහොම ස්තුතියි।